गृहस्थ गृह पालन सहायक तनतुर संधा प्रथम वरट विदेश गतवन कांतावंट विदेश सेवा नियुक्ति कार्यांशे पुहुनु अंशे विसिन दिन पहलवक पुहुनु पाठमालाव फेब्रुवारी पालमु दिन सिट एनवी क्यू तुन मट्टम सहितव दिन विसि अटक दक्वा दीर्घ किरीमट पियवरगेन तिबनवा ए अणुव दिन विसि पहाक न्यायिक हा प्रायोगिक पुहुनुव लबा दिन अतर दिन तुनक एनवी क्यू एंगीमे कटयुतु संधा वेन कर ऐत මෙයට අමතරව 2023 වසරේ අප්‍රේල් 1 වන දින සිට ගෘහපාලන සහායිකා තනතුරු සඳහා විදේශගතවන කාන්තාවන් කාර්යංශ පුහුණුව සමග වෘත්තීය මට්ටමේ ඉහළ වටිනාකමෙන් යුතුව NVQ 3 සහතිකයේ සහිතව විදේශ රැකියා සඳහා කාර්යංශේ ලියාපදිංචි ලබා ගැනීමට ඉදිරිපත් විය යුතුය. මෙහිදී මේ වන විට කාර්යංශ පුහුණුව ලබා ඇති කාන්තාවන් සඳහා සහ 2023 ජනවාරි 31 දින හෝ එදිනට පෙර පුහුණුව සම්පූර්ණ කර ඇති කාන්තාවන් සඳහා මෙම කොන්දේසිය අදාළ වන්නේ නැහැ. ජාත්‍යන්තර ප්‍රමිතිය අනුව මනා පුහුණුවකින් යුතු ශ්‍රමිකයින් විදේශගත කිරීම සඳහා පුහුණු පාඨමාලාවල ගුණාත්මකභාවය ඉහළ නංවන ලෙස කම්කරු හා විදේශ රැකියා අමාත්‍ය මනෝෂ නානායක්කාර මහතා ලබා දුන් උපදෙස් අනුව විදේශ සේවා නියුක්ති කාර්යාංශය විසින් මෙම තීරණය ගෙන තිබෙනවා.